මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ තවත් WhatsApp mod කිහිපයක් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැනයි. ඉතින් මේ WhatsApp වල නම තමයි KB WhatsApp. ඉතින් මේකේ ගොඩක් තියෙනවා KB WhatsApp Black එක, KB WhatsApp Red, ඒ වගේම KB WhatsApp Blue, Green, ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මේ වෙබ්සයිට් එකේ නමත් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඉතින් ගිහිල්ලා ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ඇප් එක පාවිච්චි කරනවා නම්, KB WhatsApp එක පාවිච්චි කරනවා නම් කමෙන්ටේෂන් එකෙන් අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මම මේ විදිහට Google එකේ සර්ච් කරනවා KB WhatsApp Gold කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ආපු ලින්ක් එක උඩින්ම මෙන්න මේ ලින්ක් එක KB WhatsApp V39 download for Android official 2025 last version එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් KB WhatsApp website එකට යනවා. ඉතින් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ තියෙන WhatsApp download 3 last version update. ඉතින් මේක ඇන්ටි බෑන් WhatsApp එක. ඉතින් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඇප් හතරක් බලා ගන්න පුළුවන්. Download KB WhatsApp Blue, ඒ වගේම black එක, red එක, gold එක වශයෙන්. ඉතින් මෙතනින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. පල්ලෙහාට ගියාට පස්සේ මෙතන තියෙනවා මේගොල්ලන්ගේ විස්තරය තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මං එකපාරක් ක්ලික් කරලා පෙන්නන්නම් ඔයාලට KB WhatsApp Blue එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙතන මීඩියා ෆයිල් එකක් විදියට. ඊට පස්සේ මෙතන තියෙනවා KB WhatsApp Black එක. ඉතින් ඒකත් ඔයාලට මීඩියා ෆයිල් එකක් විදියට ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන රෙඩ් එක තියෙනවා. ඒක මීඩියා ෆයිල් එකක් විදියට මෙගාබයිට් 75යි 76යි අතර තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා ගෝල්ඩ් එක. ගෝල්ඩ් එකත් ඒ වගේම තමයි. ඉතින් මේ විදියට තමයි KB WhatsApp ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් හරි යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SNK Plus YouTube channel එක subscribe කරලා අනිවාර්යෙන්ම එකතු වෙන්න. අදට ගිහින් නම් නැවත අලුත් වීඩියෝ හමු වෙමු. සුබ දවසක්.